ඔයාලා මේක තුල ඉන්නේ YLTP YouTube channel එකේ තවත් වීඩියෝයක් එක්ක මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලා වීඩියෝ එක පටන් ගත්තම දැක්ක වගේ ලස්සන ඉන්ට්‍රෝ එකක් කොහොමද හදාගන්න කියලා. ඉතින් වැඩි කතා නැතු අපි වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයාලා මොකක් හරි browser එකක් open කරගන්න. ඊට පස්සේ ඒක සර්ච් කරන්න Invideo video editor කියලා. Invideo video editor කියලා සර්ච් කරලා enter කරන්න. ඊට පස්සේ ඉස්සෙල්ලාම හම්බෙන link එක click කරන්න. මම පල්හා description එකේ මේක link එක දාලා තියෙනවා. මේක click කරලා ඔයාලට මෙතනින් අහනවා sign up වෙන්නද කියලා. ඉතින් මෙතන sign up කියන එක දෙන්න. ඉතින් මේ sign up කියන එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ full name එක, email address එක, password එක සහ contact number එක දීලා ඔයාලට sign up වෙන්න. ඉතින් මම මෙතනට මගේ full name එක දෙන්නම්. මෙතනට ඔයාලගේ email address එක දෙන්න. මම මේක මගේ email address එක දෙන්න. ඊට පස්සේ මෙතනට password එක දෙන්න. මම මෙතන මගේ password එක දෙනවා. ඊට පස්සේ මෙතනට contact number එක විදිහට මෙතනට +94 කියලා තියෙනවනේ. ඒක තමයි ලංකාවේ නම්බර එක. ඔයාලට මෙතනින් ඔයාලගේ country එක තෝරගන්න පුළුවන්. ඉතින් මම මේ default මේක වැටලා තියෙනවා මොකද්ද country එක කියලා. ඉතින් ඊට පස්සේ මෙතනට ඔයාලගේ නම්බර එක දෙන්න. මම මෙහෙම නම්බර එක දෙන්න. ඊට පස්සේ continue කියන එක දෙන්න. continue කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයාලා individual user කෙනෙක්ද එහෙමත් නැත්නම් ස්ටුඩන්ට් කෙනෙක්ද, බ්ලොගර් කෙනෙක්ද, ඒ වගේ ස්මෝල් කම්පැනි එකක්ද, ලාර්ජ් කම්පැනි එකක්ද කියන එක දෙන්න පුළුවන්. මම මෙතනට ඉන්ඩිවිජුවල් කියන එක දෙනවා. ඊට පස්සේ next මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට ඉස්සෙල්ලාම බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට ඔයාලට මෙතනින් මේ ඩයිමෙන්ෂන් එක තෝරගන්න පුළුවන්. මම මෙතන white දෙන්නම්. ඊට පස්සේ මෙතන search bar එකේ search කරන්න ඔයාලට ඕන එක. මම මෙතන technology කියන්නේ ටෙක් ඉන්ට්‍රෝ එකක් හදන හින්දා මම මෙතන ටෙක්නොලොජි කියලා සර්ච් කරන්නම්. ඊට පස්සේ එන්ටර් කරන්න. ඊට පස්සේ එන්ටර් කරපුවාම ඔයාලට මේ වගේ ටෙම්ප්ලේට්ස් ගොඩක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මම මෙතනින් මෙන්න මේක තෝරගන්නම්. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාලට ඕනේ size එක තෝරගන්න පුළුවන්. මම මේ 16ට 9 කියන size එක තෝරගෙන use this template කියන එක දාන්න. ඉතින් අපිට ඊළඟට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනින් මොනවද කරන්න ඕනේ කියන එක කියලා දෙනවා. මම මෙතන ගොටි දෙන්න. ඊට පස්සේ ඔයාලට මේක ප්ලේ කරලා බලන්න පුළුවන් කොයි වගේද කියලා. මේ වගේ තමයි ඔයාලට මේක බලා ගන්න නම් වෙන්නේ. ඊළඟට ඔයාලට ගන්න තියෙන්නේ මෙතනට logo එක දාන එක. මම මගේ logo එක මෙතනට දාන්න. ඊට පස්සේ මේක මෙහෙම load වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ අපි අප්ලෝඩ් කරගත්තු logo එක මෙන්න මෙහෙම drag කරගෙන drop කරන්න ඕනේ මෙන්න මේකට. ඉතින් මේක මෙහෙම drag කරගත්තට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. අපිට මේ වගේ ලස්සන තවත් intros හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන upload කියන එකට ගිහිල්ලා මොකක් හරි media එකක් upload කරගෙන
තවත් මොකක් කරන මීඩියා එකක් අප්ලෝඩ් කරන්න මේකට දාගන්න පුළුවන්. ඒ වගේ මෙතන ඉමේජ් කියන එකට ගිහිල්ලා ඔයාලට ඕන ඉමේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතන මේකම තියනවා. ඉතින් ඔයාලට මෙතන iStock කියන එක මෙහෙම ඔටුන්නක් වගේ එකක් දාලා තියෙනවනේ. ඒවා අපිට පාවිච්චි කරන්න බෑ. මොකද මේක ෆ්‍රී වර්ෂන් එකක් ඉන්න මම පාවිච්චි කරන්නේ. ඔයාලා මේක අප්ග්‍රේඩ් කරගන්න ඕන. ඔයාලට මේ ඕනම එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මියුසික් කියන එකට ගිහිල්ලා ඕනම මියුසික් එකක් ඇඩ් කරන්න පුළුවන්. අපිට මෙතන ඕන එක සිලෙක්ට් කරගන්න මෙන්න මෙතන ප්ලේ කියන බටන් එක ක්ලික් කරලා ප්ලේ කරගන්න පුළුවන්. මම මේ මියුසික් එකට කැමති ඉන්න මම මේක සිලෙක්ට් කරනවා. ඒ හින්දා මෙතන මෝ කියන එකට ගිහිල්ලා රීප්ලේස් මියුසික් කියන එක දෙන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මේක ලෝඩ් වෙනවා. මේක ලෝඩ් වුණාට පස්සේ අපිට මෙහෙම මැසේජ් එකක් එනවා. ඉතින් මේකට yes කියන එක දෙන්න. ඉතින් yes දුන්නාට පස්සේ අපේ වීඩියෝ එක මේ ඔඩියෝ එක රීප්ලේස් වෙනවා. අපිට ඔය විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඊළඟට අපි කරන්නේ මේක එක්ස්පෝර්ට් කරගන්න එක. අපිට එක්ස්පෝර්ට් කරන්න තියෙන්නේ මෙන්න මෙතන download and share කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන අපිට 720p විතරයි එක්ස්පෝර්ට් කරගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඔයාලට ඕන නම් මෙතන 1080p එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඒත් ඔයාලට මේකට paid account එකක් ඕනේ වෙනවා. මම මෙතන export කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ ආයෙත් මේ විදිහට load වෙනවා. ඉතින් මේක load වුණාට පස්සේ අපිට අපේ වීඩියෝ එක render වෙනවා බලා ගන්න පුළුවන්. මේක render වුණාට පස්සේ තමයි අපිට මේක download කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක render වෙන්න ගොඩක් වෙලා යන හින්දා එච්චර වෙලා ඔයාලට බලන් ඉන්න බැරි හින්දා මම මේක skip කරන්නම් මේක ඇවිල්ලා. හරි දැන් අපේ වීඩියෝ එක රෙන්ඩර් වෙලා ඉවරයි. ඊට පස්සේ මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ෆයිල් ලොකේෂන් එක දෙන්න පුළුවන්. ඕනේ ෆයිල් ලොකේෂන් එක. ඊට පස්සේ සේව් දෙන්න. සේව් දුන්නාට පස්සේ ඔයාලට මේ විදිහට එක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න හම්බ වෙනවා. අපි මේක ප්ලේ කරලා බලමු. මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් පල්ලේ තියෙන subscribe button එක click කරලා මාව subscribe කරන්න. ඊට පැත්තේ තියෙන bell icon එක click කරලා මම දාන වීඩියෝස් ඔයාලටම එන්නන්න පුළුවන්. මේ වීඩියෝ එක නොදැන ඉවරත් දැනගන්න share කරන්න. ආත් නෙවෙයි වීඩියෝ හම්බෙන්න.